ආයුබෝවන් මේ අපේ රස කිරුල YouTube channel එක. අද අපි පුළුවන් වගේ soft රසම රස බටර් කේක් එකක් හදන්නයි සූදානම් වෙන්නේ. ඇත්තටම කඩෙන් ගන්න කේක් වලට වඩා මේ කේක් එක ගොඩක් රසයි. මේ තියෙන්නේ කුඩු කරගත්ත සීනි. සීනි ටික මම මේ විදිහට බ්ලෙන්ඩ් එකේ දාලා චුට්ටක් කුඩු කරලා ගත්තේ ඉක්මනින් බීට් කරගන්න පුළුවන් නිසා. මේ එකතු කරන්නේ මාගරින් බටර් උනත් ගන්න පුළුවන්. මාගරින් එකට එකමාරක් දෙකක් ෆ්‍රිජ් එකෙන් එළිය තියලා තමයි මම මේ විදිහට එකතු කරගන්නේ. ඊළඟට බටර් ටිකයි සීනි ටිකයි මේ විදිහට හොඳින් බීට් කරගන්නවා. මෙතෙන්දි සීනි ටික බටර් එකත් එක්ක හොඳින් දිය වෙන්න ඕනේ. මේ විදිහට බීට් කරන ගමන් ස්පැචුලා එකෙන් වටේ තියෙන මිශ්‍ර නොවිච්ච ටික අපිට එකතු කරලා ඇතුළට දාන්න පුළුවන්. මෙන්න මේ විදිහට. ඒතර ඔක්කොම ටික අපිට හොඳින් මිශ්‍ර කරගෙන සීනි ටික දිය කරගන්න පුළුවන්. වරින් වර මේ විදිහට මේක ක්‍රීම් එකක් වෙනකන් අපි මිශ්‍ර කරගන්නවා. ගොඩක් වෙලා මිශ්‍ර කරන්නත් හොඳ නැහැ. ඇත්තටම එතකොට අර මාගරීකේ තියෙන තෙල් ටික වෙන් වෙන්න බලනවා. සීනි ටිකත් බටර් ටිකත් එක හොඳට දිය වුණාම ඇති. දැන් ඔයාලට පේනවා පාට ටිකක් අඩු වෙලා තියෙන බටර් වල. මේ වෙලාවෙදි තමයි මම වෙන වෙනම බිත්තර එකින් එක කඩාගෙන මිශ්‍රණයට එකතු කරන්නේ. මම අද මෙතන ටිකක් වැඩි ප්‍රමාණයක් හදනවා. නමුත් ඔයගොල්ලන් ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ කිලෝ එකකට අවශ්‍ය විදිහට මම අමුද්‍රව්‍ය දීලා තියෙනවා. මම තවත් බිත්තරයක් මේ විදිහට එකතු කරගන්නවා. ඒතර අපිට නරක් වෙච්ච බිත්තරයක් හදිසියෙ තිබුණොත් ඒක අයින් කරගන්න පුළුවන් මේ විදිහට ගත්තාම. බිත්තරයක් තප්පර 30-40ක් මේ විදිහට මිශ්‍ර වුණාම ඇති. ස්පැචුලා එකෙන් මේ විදිහට වරින් වරට මිශ්‍ර කරමින් තමයි මම බිත්තර ටික එකතු කරගන්නේ. මම දැන් බිත්තර ටික එකතු කරගෙන මේ විදිහට ඉවර වෙලා මේකට එකතු කරනවා දෙහියුෂ තේ එකමාරක් වගේම වැනිලා තේ හැඳි දෙකක්. මෙතෙන්දී දෙහියුෂ සහ වැනිලා එකතු කිරීමෙන් බිත්තර වල තියෙන පිලි ගඳ නැති වෙනවා වගේම කේක් එකට අමුතුම රසක් එකතු වෙනවා. මේ ටික මිශ්‍ර වුණාට පස්සේ මම බීට් එක පැත්තකින් තියනවා. මේ වෙලාව වෙනකොට අපේ oven එක සෙල්සියස් අංශක 180ට විනාඩි 15ක් විතර අපි ප්‍රීහීට් වෙන්න දාලා තියන්නේ. මේ තියෙන්නේ පාන් පිටි. පාන් පිටි වලට මම මෙතන බේකින් පවුඩර් තේ හැඳි 4ක්, ඒ වගේම බේකින් සෝඩා තේ හැඳි කාලක් එකතු කරලා 3 වරක් හලාගෙන තමයි තියෙන්නේ. බේකින් සෝඩා ඔයගලන්ට අවශ්‍ය නැත්නම් නොදා ඉන්න පුළුවන්. පිටි ටික මේ විදිහට ටික ටික දාලා අපේ මිශ්‍රණයට මේ විදිහට පෙරලා ගන්න තමයි අවශ්‍ය වෙන්නේ. මේක ලොකු මිශ්‍ර කිරීමක් කරන්නේ නැහැ. මිශ්‍රණයත් එක්ක හොඳට කලබන් වුණාම අපේ පිලි ටික අපිට මේ විදිහට වරින් වර එකතු කරලා ගන්න පුළුවන්. එකම පැත්තට තමයි මේක අපි මේ විදිහට පෙරලා ගන්නෙ. මේ තියෙන්නේ බේකින් පේපර් එකක් දාලා බටර් ගාලා හරි ගස්සගත්ත මගේ ට්‍රේ එක. මම මෙතෙන්දි ප්‍රමාණය වැඩි නිසා ට්‍රේ දෙකක් පාවිච්චි කරනවා. මේ මිශ්‍රණය දැන් ඔයාලට පේනවා උකුත් නැහැ, ඕනාවට වඩා දියාරු වෙලක් නැහැ. මේක තමයි පදම. දැන් මේකෙන් මම ට්‍රේ එකට අවශ්‍ය ප්‍රමාණයට මේ විදිහට දාලා හොඳට මේක සමතලා විදිහට හරි ගස්සගෙන මේ විදිහට පුංචි තට්ටුවක් දානවා. මේකේ තියෙන වායු බුබුලු අයින් වෙන්න. දැන් මේ තියෙන්නේ සෙල්සියස් අංශක 180ට විනාඩි 15ක් විතර ප්‍රීහීට් වෙච්ච අපේ oven එක. oven එකට මේක මේ විදිහට දාලා විනාඩි 35ක් 40ක් විතර මේක බේක් කරගන්න ඕනේ. මේ ඔයගොල්ලෝ දකින්න අනිත් කේක් එක. දැන් විනාඩි 35කට විතර පස්සේ මම මේ විදිහට බලනකොට මේක දැන් බේක් වෙලා තියෙන්නේ. අපිට පුළුවන් ටූත් පික් එකක් දාලා මේ විදිහට බලන්න. ටූත් පික් එකේ මුකුත් රැඳෙන්නේ නැත්නම් අපිට ඒ වගේම කේක් එක මේ මෙබුවම ආපහු උඩට එනම හොඳට. ඒ කියන්නේ හොඳට බේක් වෙලා තියෙන්නේ. මම මේ විදිහට අනිත් කේක් එකත් බේක් කරගන්නවා. මේ තියෙන්නේ අපි මේ විදිහට බේක් කරගත්ත කේක් පැටි දෙක. මේ ඔයගලන්ට මම පෙන්නන්නේ මේකෙන් කපලා ගත්ත කෑල්ලක්. ඇත්තටම මේක හොඳටම සොෆ්ට් පුළුන් වගේමයි, ඒ වගේමයි රස. ඉතින් මම දන්නවා ඔයාලා ගෙදර කට්ටියත්
ඔයාලගේ අතින් මේ විදිහට හදලා දෙන කේක් කෑල්ලක් කන්න අනිවාර්යයෙන්ම කැමති වේවි. රස කිරුල අපේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම like කරලා, share කරලා, comment එකක් දාන්නත් අමතක කරන්න එපා.